Travelers Club Fun Night ඇරඹුම Delighted ඒ විදිහට තමයි අරගෙන ආවේ. අර ආල කතාවෝත් එක්ක අපිට ලැබෙන ප්‍රතිචාර බොහෝමයි. අපි ගහමුද ඩිලයිටඩ් ලට නැවතත් අත්පල සන්නද සියලු දෙනා. මෙතැන් සිට මේ වැඩ කටයුත්ත කරගෙන යන්න අපි අවකාශය අවසර දෙන්නේ මෙයාට. මෙයා තමයි කතාකාරයා. ආල කතාවෝ නේද? සම්බන්ධයෙන් වැඩ කටයුතු තියෙන්නෙත් මෙයාට. එසේනම් බාරයි හර්ෂ මිද්දෙනිය. ආයුෂ බොහෝ වේවා නාරම්මල හැමෝටම සුබ සුබ ආදරණීය සුන්දර අලුත් අවුරුද්ද ලබන මාසයේ ඉතින් ඔන්න අද 2024ට බාය කියලා 2025ට හාය කියන දවස. ඉතින් ගොඩක් ස්තුතියි අපේ ආදරණීය විදර ශිල්පී අපේ මధుෂ පතිරණ. ඉතින් අපි ගොඩක් ආදරය කරන නිවිච්ච හඩක් තියෙන. ඉතින් හදවතට ආමන්ත්‍රණය කරන්න පුළුවන් නිවේදක ශිල්පීන් ගොඩක් අඩුයි. ඉතින් ඒ අතර අපේ ආදරණීය මිත්‍රයා ඉන්නවා අපේ මధుෂ පතිරණ. පොඩි අත්පොඩියක් ගහමු නේද මధుෂට හැමෝම? රයිට්. බොහොම ස්තුතියි. ඉතින් ලස්සන සුන්දර වැඩක් අපේ ට්‍රැවල්ස් ක්ලබ් එක තුන්වෙනි වතාවටත් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම පාසල් දරුවන්ට කරන ඒ ආදරණීය යුතුකම ඒක ඊට වඩා වටිනවා. ඉතින් ඒකත් ආදරයෙන් සිහිපත් කරලා අපි නුවණ අධ්‍යාපන ආයතනයත් සිහිපත් කරන්නට අවශ්‍යයි. ඒ දෙකම නාරම්මල පොලිසියේ ස්ථානාධිපතිතුමන් ඇතුළු සියලු නිලධාරීන් ආදරෙන් ගෞරවවත් සිහිපත් කරන මේ මොහොතේ. ඉතින් ඒ දෙකම අපි තරංගා වීඩියෝ ටීම් එකත් වල බැඳගෙන ඉන්නවා. ඒ හැමෝටමත් ස්තුතියි ජය වේවා. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රාර්ථනා කරන්න තියෙන එකම කාරණාව 2024 අවසන් වෙලා 2025ට පය තබන මේ ආදරණීය සුන්දර රාත්‍රියේ ඔයගොල්ලන්ගේ ඔය ඔලු ගෙඩි වල තියෙන සියලුම ප්‍රශ්න නැති බංගස්ථාන වෙන සුන්දර අලුත් අවුරුද්දක් වේවා කියලා ආදරණීය ප්‍රාර්ථනා කරනවා. පොඩි අත් පොඩියක් විසිල් එකක් සාදර දෙමු නේද නාරම්මල. බොහොම ස්තුතියි. රයිට් එහෙනම් ඔයගොල්ලෝ ආදරය කරමු නෝ ස්ටොප් එකට යන්න. ගොඩක් ආදරය කරමු. මෙන්න ලව් සයිකෝ නෝ ස්ටොප් ඇහෙනවා ඔයාලට. ආදරේ සඳ මා මගේ සිත පාළුවේ දමා නුඹ ඈත ගියද නොයන ලෙසට කෝ නුඹේ රු ඡායා ජීවිතේ මෙතුවත් අරන් නුඹගෙන් සඳක් සේ පායා නුඹ ඈත ගියද නොයන ලෙසට කෝ නුඹේ රු ඡායා කීව පෙම්වදක් මතක් වෙන වාරයක් අබා නුඹ රෝස මල් වලින් තැනු පෙම් ගහන සුන්නුනා ආදරෙන් මටත් දැනේ මම රැවටුණා.